channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ ලස්සනම ලස්සන පඹයක් හදාගන්න හැටි ගැනයි. මම මේකට හොයාගත්තා පරණ ජැකට් එකක් මගේ අප්පච්චිගේ පරණ දෙනිමක්. එහෙනම් අපි වැඩේ පටන් ගමු. සෙල්ලම පඹයගේ ඇට කෑල්ල හදාගන්න. දැන් මෙතනින් ටිකක් මෙතනට වෙන්න කපා ගන්න. ඊට පස්සේ මෙන්න මේක තියෙනවා නේ. මේකට මෙහෙම තියලා ගැට ගහ ගන්න. මෙන්න මේකේ අතුර පිදුරු වලින් පුරව ගන්නවා. මට නම් පිදුරු හොයාගන්න බැරි වුණ නිසා මම පරණ දෙවි කෑලි ටිකක් දාලා පුරව ගන්නවා. මම දැන් පඹයගේ ඇට කෑල්ල හදාගත්ත රෙදි කෑලි වලින් පුරවලා මේ බලන්න මේකේ ලස්සන. දැන් අපි උඩ කෑල්ලත් හදාගන්න පටන් ගමු. පඹය හිටවන්න අපි දැන් මේ ඊයේ හිටවගමු. ජැකට් එක දාගන්න මේ වගේ ඊයත් ගැට